එකක් කියන්නේ ලක්ෂ ගාණක් යන දෙයක් කියලා ඔයා හිතනවද? ඒ හිතන දේ අද ටිකක් වෙනස් වෙන්න පුළුවන්. මම අද පෙන්වන්න යන්නේ මම රුපියල් 36,000කට ගත්ත ගේමිං PC එකක්. මම මුලින්ම ක්ලැරිෆයි කරන්න ඕන දෙයක් තියෙනවා. මේක බ්‍රෑන්ඩ් නිව් PC එකක් නන් නෙමෙයි. මේක යූස් PC එකක්. හැබැයි සාමාන්‍ය මට්ටමින් හොඳ ගේම්ස් ඒමේ හැකියාවක් තියෙනවා. උදාහරණයක් විදිහට මම මේකේ GTA 5, Most Wanted වගේ ගේම්ස් ප්ලේ කරලා බැලුවා. සාමාන්‍ය හොඳ පර්ෆෝමන්ස් එකක් බලා ගන්න පුළුවන් වුණා. නමුත් GTA 5 වගේ ප්ලේ කරනකොට සමහර තැන්වල ෆ්‍රේම්ස් ඩ්‍රොප් වෙනවා බලා ගන්න පුළුවන්. ඊළඟට අපි බලමු කොහොමද Just Cause 3 එක මේ PC එකේ වැඩ කරන්නේ කියලා. ඔයාලට පේන විදිහට Just Cause 3 එකත් හොඳ මට්ටමින් මේ PC එකේ ප්ලේ කරන්න පුළුවන්. අවසාන වශයෙන් මට කියන්න පුළුවන් මගේ ඔපිනියන් එක අනුව මේ PC එක සාමාන්‍යයෙන් හොඳ ඩීල් එකක්. ප්‍රයිස් එකත් එක්ක කම්පෙයාර් කරාම සහ අනිත් ප්ලස් පොයින්ට් කන්සිඩර් කරාම.